අද මං ඔයාලට පෙන්වන්න යන්නේ වින්ටර් මාකට් එක. ටොෆීස්, කැන්ඩීස්, චොක්ලට් වලින් පිරිලා ඉතින්. මේ බලන්නකෝ මට හම්බ වෙච්ච යාළුවා. මේ ඉන්නේ පිනිමුවෙක් වගේ විදියට අන්දපු අශ්වයෙක්. මෙයා ඉතින් මේ කරත්තේ කට්ටියව වටේම එක්කගෙන යනවා. දෙසැම්බර් කියන්නේ ඉතින් මෙහෙ හීතල කාලෙනේ. ඉතින් ගොඩක් කට්ටියට ඇක්ටිවිටීස් තියෙනවා එළියේ. ලස්සනට කානිවල් වගේ ඇරේන්ජ් කරලා ඒකට පාර දෙපැත්තෙම ටෙම්පරරි කඩ දාලා හැමදේම අඩුවට ලාභෙට විකුණනවා කට්ටියට ගන්න පුළුවන්. ඉතින් හැමෝම ෆැමිලි පිටින් හවසට වැඩ ඇරිලා ඇවිල්ලා ෆැමිලි එකේ කට්ටියත් එක්ක මේ වගේ හවස් වරුවේ විනෝද වෙනවා. ලයිව් මියුසික් තියෙනවා, මේ කුක් වයින්, මියුල් වයින්, එතකොට හොට් ජින්, එතකොට මේ ෆ්‍රිතූල, තව එතකොට ඇපල් ස්ට්‍රූඩල්, කුක් වයින්, ඇපල් පයි තියෙනවා. එතකොට මේ අනිත් ස්වීට් ජාති. එතකොට live music, live event, concert හරිම ලස්සනයි. හැම ස්ට්‍රීට් එකම ලස්සනට ඩෙකරේට් කරලා. එතකොට මේ ෂොප්ස් මේ වගේ තියෙනවා වින්ටර් ජෑම්, මාමලේඩ් ජාති ගොඩක් කට්ටියට මිලදී ගන්න පුළුවන්. ඉතින් හරිම අඩු ගණන් වලට තමයි මෙයාලා සේල් කරන්නේ. බලන්නකෝ. එතකොට මේ ක්‍රිස්මස් ලයිට්ස් හැම තැනම ලස්සනට ඉවෙන්ට් ඇරේන්ජ් කරලා තියෙනවා. හැම දවසකම හැම ඉවිනිං එකම ලයිව් මියුසික්, එතකොට කොන්සර්ට්, හැමෝටම එන්ජොයි කරන්න පුළුවන් විදියට ඒ ටවුන් වල ඇරේන්ජ් කරලා තියෙනවා. ඉතින් අපි මේ වගේම ලස්සන වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ සති අන්තයක්.